ඔන්න විෂ්ණු දෙයියෝ එක වෙලාවක ගෑණියෙකුගේ වේශයක් මවා ගත්තලු ලස්සන. බලන්න ළමයි 7 දෙනෙක් මැව්වලු. මවලා එක ටික වෙලාවකින් ළමයි 7 දෙනෙක් එක දවසට මැව්වා. ඈ මේ මවලා ඉන්නකොට ඊශ්වරයි උමායි ආවලු මෙතෙන්ට. උමා දැක්කලු මේ ළමයි 7 දෙනා. මේ දිග කතාවක් මං කෙටි කරලා කියන්නේ. ඇවිල්ලා මේ ළමයි 7 දෙනා දැකලා මොකද අයියේ මේ මොකද උමා දැනගත්ත මේ ගෑණි කවුරුත් නෙමෙයි මගේ අයියා කියලා විෂ්ණු. මොකද අයියේ මෙච්චර දරු කන්දක් කියලා දුවගෙන ආපු ගමන් ළමයි 7 දෙනාම එකට තියලා බදාගත්තලු. බදාගත්තාම ළමයි 7 දෙනාම එක්කෙනෙක් වුණාලු. එක්කෙනෙක් වෙලා මූණු 6කුයි අත් 12කුයි ආවලු. දැන් නිකන් හිතන්න පොඩ්ඩක් ඔය ඇත්තෝ කොළු පැටවුන්ට තියෙන්නේ මූණුයි අතුයි විතරද? ඔළුයි අතුයි විතරද? කකුලුත් තියෙනවා. තව තවත් අඟපසඟ ඕන තරම් තියෙනවනේ. ඈ හොඳ. දැන් ඉතින් අර එක්කෙනෙක් වෙලා ඔළු 6 හිටපු විදිහටයි අත් 12 හිටපු විදිහටයි අනිත් අඟපසඟත් වටේට පිහිටියා නම් කතරගම දෙයියෝ මොන වගේ ඇද්ද? ඈ මොකද ඔය ඇත්තෝ හිතන්නේ? එහෙම වෙන්න ඕනේ නේද? එහෙම වෙන්න ඕනේ. ඔන්න දැන් ඒ කතරගම දෙයියන්ට නෝනලා දෙන්නෙක් හිටියලු. කවුද? තේවානි අම්මයි වල්ලි අම්මයි. කතරගම වෙච්ච හොඳ සිද්ධියක් කියන්නද ඔය ඇත්තන්ට? එක අම්මා කෙනෙක් ආවා බබෙක් හම්බ වෙන්න. කතරගම දෙයියන්ට බාරයක් වෙන්න. ඉතින් කපු මහත්තයාව මොකද්ද බාරේ කියලා. ඒක පිරිමි ළමයෙක් හම්බ වෙන්න කියලා හිතුවේ. ඉතින් ඇහුවා දැන් කතරගම දෙයිය මේ කපු මහත්තයා ඇහුවා දැන් ළමයා හම්බ වෙන්න තව කොච්චර කල් තියෙනවද කියලා. එතකොට කිව්වා සුමාන දෙකක් තියෙනවා කියලා. දැන් ළමයා හම්බ වෙන සුමාන දෙකයි කතරගම දෙයියන්ට කියනවා පිරිමි ළමයෙක් ඕනේ කියලා. එතකොට දැන් හදිස්සියේ ගෑනු ළමයෙක් නම් ඉන්නේ, ඒ කියන්නේ කතරගම දෙයියන්ට කියනවා ඒ ළමයා ඇදලා දාලා පිරිමි ළමයෙක් ඇතුළට දාන්න කියලා. ඒකනේ කියන්නේ. ඈ ඉතින් අර කපු මහත්තයා බයිනවා කියලා මේ අනේ මේ වගේ මෝඩ ගෑනු ඉන්නවද? මං අලු ඔළුවේ විතරක් නෙමෙයි කටෙත් ඉලුවයි කිව්වා අලු. ඈ කටෙත් ඉලුවයි කිව්වා. හදිස්සියේවත් අර අම්මට පිරිමි ළමයෙක් හම්බුණා නම් යම් විදියකින් ඒ පිරිමි ළමයා කාගේද එතකොට? ඈ කතරගම දෙයියන්ගේ තමයි එතකොට. ඒ ළමයා. ඒ දැන් මේ කතරගම දෙයියන්ට කියලානේ ආවේ පිරිමි ළමයෙක් ඕනේ කියලා. දැන් හරි බලන්න මෙහෙමත් ඕල්මාද කාරයෝ ඉන්නවද කියලා. දැන් සමහර උපාසකම්මලා ඉන්නවා. දැන් මහත්තයාට ඔන්න වෙන ගෑනු කෙනෙක් ඇහැ ගහනවා කියලා දැනගත්තාම නෝනලා බයි දුවනවා දේවාලෙට. ගිහලා අනේ ලොකු පූජා වට්ටියක් හදාගෙන කතරගම දෙයියන්ට කනලව් කරනවා. අනේ දෙයියනේ මගේ මහත්තයාව බේරලා දෙන්න අර ගෑණිගෙන් අර හැතිරිය මගේ මිනිහා නැති කරන්න හදනවා කිය කියාම කියනවා නේද? කියන්නේ නැද්ද? එහෙම තමයි කියන්නේ. කියලා ඊට පස්සේ ඉතින් කතරගම දෙයියෝ අහගෙන ඉන්නවලු මේ උපාසකම්මා කියන දේ. ඉතින් බලනවා කතරගම දෙයියෝ කාගෙන්ද මේ කියන්නේ කියලා. බලනවා මහත්තයා දිහා දිවනෙත් යොමලා ඇත්තද මේ කියන කාරණේ කියලා. හැබැයි බලනකොට දකින්න ඇත්ත තමයි, ටිකක් ඇහැට කනට පේන නෝනා කෙනෙක්ව තමයි මේ මහත්තයා අල්ලගෙන අල්ලන්න යන්න හදන්නේ කියලා ඒකම කතරගම දෙයියන්ට මතක් වෙනවා. ඉතින් දෙයියනේ ඉතින් මොකද්ද ඔක් කරගත්තට මාත් ඒ වගේ කෙනෙක් නේ මොකද්ද ඔය තරම් ප්‍රශ්නයක් තියෙන්නේ කියලා. දැන් ඉතින් උපාසකම්ම අමාරු වැටුන්නේ නැද්ද දෙයියන්ට කියන්න ගිහිල්ලා? ඔය දෙයියන්ට කියන්න යන උපාසක අම්මලට ඔක්කොටම වෙන්නේ ඕක තමයි. අමාරුවේ වැටෙන එක වැටෙනවම තමයි. ආයි කිසි සැකයක් නෑ. ඉතින් ඔන්න දැන් කතරගම දෙයියෝ ගේ අර උමත් එක්ක මේ පළවෙනි බිරිය තමයි තේවානි අම්මා. තේවානි අම්මත් එක්කලා කසාදේ හරි ගිහිල්ලා නෑ. ඔය රස්තියාදු ගගහ හිටියලු. ඉන්නකොට තව කෙල්ලෙක් දැක්කලු. එයාගේ නම මොකද්ද? වල්ලි අම්මා. වල්ලි අම්මගේ පස්සෙන් යන්න පටන් ගත්තලු. වල්ලි අම්මගේ පස්සෙන් යනකොට කතරගම දෙයියෝ වල්ලි අම්මා බය වුණා. මොකද මෙයා වල්ලි අම්මට එක මූණයි එක ඔළුවයි මෙයාට ඔළු 6යි. වල්ලි අම්මට අත් 12යි මෙයාට වල්ලි අම්මට අත් 2යි මෙයාට අත් 12යි. දැන් මේක දැකලා බය වෙච්ච වල්ලි අම්මට නිකම්ම මතක් වෙන්නේ නැති ඔළුයි අතුයි මෙහෙමනම් අනිත් අංගපසංග කොහොම වෙයිද දන්නෙත් නෑ. ඉතින් වල්ලි අම්මා බයේ දිව්වා. හරිද? වල්ලි අම්මා බයේ දුවනකොට අනේ පින්වත්නි ඊගාවට මොකද උනේ? කතරගම දෙයියොත් අතෑරියේ නෑ, ෆුල් ට්‍රයි දාලා දිනවා කතරගම දෙයියෝ. ඉතින් පස්සේ හරි ගියේ නෑ, අප්සෙට් ගහලා හිටියා ඔය. ඉන්නකොට මල්ලි ආවා. මල්ලි ඇවිල්ලා ඇහුවා මොකද අයියේ මේ කියලා. එතකොට විස්තරේ කිව්වා. කිව්වා අයියෝ ඕක සිම්පල් නේ මං කරලා දෙන්නම් කිව්වා වැඩේ. ඈ කොහොමද කරන්න කියලා අහපුවම කිව්වා මෙන්න මං පැන් කෙණ්ඩියක් දෙනවා මේකත් අරගෙන ඔයා අන්න ගඟේ අහවල් තැනට ගිහිල්ලා එන්න. වල්ලි අම්මා ඔතෙන්ටයි නාන්න එන්නේ. වල්ලි නාන්න ආපු වෙලාවට මං එන්නම් පිඹගෙන හොඳ ඈත් වේශයක් මවාගෙන ඔයා ඒ හරියෙන් හිටපුවාම වල්ලි බය වෙයි. බය වෙලා ඔයාගේ කරේ එල්ලෙයි පිහිට වෙන්නේ කියලා. එතකොට වැඩේ හරි. ඔයා ඔයාගේ වැඩේ කරගන්න. හැබැයි මෙන්න මගේ පැන් කෙණ්ඩියේ වතුර ටික නම් මගේ ඇඟේ ගහන්න ඕනේ කිව්වලු. නැත්තම් ඈත් වේශ වෙනස් වෙන්නේ නෑ කිව්වා. ඉතින් අන්තිමට වල්ලි අම්මා ඇඟට පැන්න අර වගේ. පැන්නාම දැන් ඇතා ආවා පිඹගෙන වල්ලි අම්මා බය වුණ. වල්ලි බය වෙලා අයියාගේ ඇඟට පැන්න ගමන් අයියට මල්ලිව අමතක වුණා. ඈ අමතක වෙච්චාම වල්ලි අම්මයි කතරගම දෙයියෝ දඟලන්න ගිහිල්ලා පැන් කෙණ්ඩියත් ඉහිරුණා. ඈ පැන් කෙණ්ඩිය ඉහිරිලා ඊගාවට බලනවා දැන් මල්ලි ඇවිල්ලා බලනවා පැන් කෙණ්ඩිය ඉහිරිලා. තරහ ගිහිල්ලා එහෙන් මෙහෙ දඟලනකොට දලත් කඩලා ගියා කොහෙද වැදිලා. දැන් දැක්කනේ ගම් දෙයියන් ගාව අර කැඩිච්ච දලෙත් අතේ තියාගෙන ඉන්නවා කරගත්ත මෝඩකම කියලා. දැන් අනේ වල්ලි අම්මා එක්ක ඉන්න කතරගම දෙයියෝ දැන් මේක දැකලා බැලුවා පැන් කෙණ්ඩිය ගත්තා ඉහිරිලා තියෙන චුට්ටක් වතුර තිබුණා. අනේ ඉතින් අවස්ථාවේ හැටියට කරන්න දෙයක්වත් නෑ. අර වතුර ටික ගත්තා. ඔය ගැහුවා ගහපු ගමන් ඒක වැදුනේ පස්ස පැත්තේ. පස්ස නම් හරි ගියා ඉස්සරහා එහෙමම හිටියා. දැන් ඒ දෙයියෝ තමයි ඔය ඝන දෙයියෝ කියලා. අයියෝ මෙහෙම දෙයියන්ටත් යදිනවනේ තවත්. ලැජ්ජ නැතුව මං කියන්නේ. නිකන් මොළ කලඳක් තිබුණත් නම් මේ වගේ ගොංකම් කරයිද ඝන දෙයියෝ? නිකන් හිතන්න.